නේ? How sad. How sad? Sad. Ooh, how sad. Oh, how sad. ඔය වගේ අපිට නිතර ඇහෙන වාක්‍ය වර්ගයක් තමයි exclamatory sentences කියන්නේ. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ exclamatory sentences කොයි ආකාරයකටද හදාගන්නේ, කොයි අවස්ථාවලටද පාවිච්චි කරන්නේ සහ ඔයා කොහොමද මේ හැඟීම් දැනෙන වෙලාවට නිදහසේ ඒව පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක මුලින් අහකට බලන්න. ඒ වගේම මම එදිනෙදා ප්‍රැක්ටිස් කරන්න ඔයාලට උදව් වෙන PDF එකකුත් ලබා දෙනවා. මගේ නම්බර එක හොයාගන්න මේ වීඩියෝ එක අතරමැද මැසේජ් එකක් දාන්න. මම right away එක ඔයාලට forward කරන්න. දන්න අයට මැසේජ් එකක් දාන්න විතරයි දෙන්නේ. මම ඒක right away වන්න. ඉතින් ඇයි බල ඉන්නේ? Let's get started. Exclamatory sentence. What is it? It's a type of sentence that expresses a sudden emotion. හදිසියෙ ඇතිවන හැඟීමක්. plan එකක් නැතුව අපි හදිසියෙ ඇතිවන හැඟීමක් තියෙන්නේ. අන්න ඒ දෙයක් ප්‍රකාශ කරන්න පාවිච්චි කරන වාක්‍ය ස්ටයිල් එකක්. වාක්‍ය රටාවක් තමයි exclamatory sentence කියලා කියන්නේ. අපි මේක ගොඩාක් වෙලාවට පාවිච්චි කරන්නේ මොකක් හරි හදිසි හැඟීමක් ඇති වෙන අවස්ථාවක. Could be fear, anger, joy, excitement, surprise or any other intense emotion or sudden emotion. හදිසි ඇති වෙන බිය, එහෙම නැත්නම් excitement එකක් අපි කියන උද්‍යෝගයක්, එතකොට සතුටක්, දුකක්, ඔය හැම ආකාරයෙන්ම හැඟීමක් ප්‍රකාශ කරන හදිසි ඇති වෙන හැඟීමක් ප්‍රකාශ කරන වාක්‍ය ඛණ්ඩයක් තමයි අපි exclamatory sentence ගණයට දාන්නේ. කොහොමද exclamatory sentence එකක් හදාගන්නේ, හඳුනගන්නේ? වෙන විදිය තමයි මේකේ ක්‍රියාකාරීත්වය. ඒක තමයි ප්‍රධානම සාධකය. මෙතනින් මොකක්ද වෙන්නේ? මේකෙන් මොකක්ද කියවෙන්නේ කියන එක. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වේ it expresses a sudden emotion. හදිසියෙ ඇතිවෙන හැඟීම් ප්‍රකාශනයක් තමයි මේ sentence එකේ කාර්ය වෙන්නේ, ක්‍රියාකාරීත්වය වෙන්නේ. වගේම මේ වාක්‍යයේ අන්තිමට exclamation mark එකක් එනවා. එහෙම නැත්නම් විස්මයාර්ථී ලකුණක් කියලා අපි කියන්නේ. එතකොට හඳුනගන්නේ කොහොමද? මම කිව්ව විදිහට ඒක sudden emotion එකක් ගැන කියවෙන්න ඕනේ. ඒ වගේම වාක්‍යයකට exclamation mark එකක්, විස්මයාර්ථී ලකුණක් එන්න ඕනේ. Then you can tell it's an exclamatory sentence. උදාහරණයකට ඔයා මොකක් හරි performance එකක් දක්වන කවුරු හරි sing කරන එකක් හොඳට play කරන එකක් දැක්කම ඔයාලට කියන්න පුළුවන් wow that was an amazing performance. ඒක නම් පට්ට performance එකක්. එහෙම නැත්නම් හොඳට කරා යා, හොඳට sing කරා, හොඳට play කරා කියන අදහස. ඊළඟ ආකාරය තමයි exclamatory sentence එක form වෙන විදිය. මේක හරියට හැදෙන ආකාරය කොහොමද කියන එක. exclamatory sentences begin with what or how. සාමාන්‍යයෙන් මේ exclamatory sentence එකක් පටන් ගන්නේ what එහෙම නැත්නම් how කියන වචන දෙකෙන්. මම කියන්නේ හැම තැනදීම what or how කියන එක තියෙනවා කියලා. නමුත් ප්‍රධාන වශයෙන් ගොඩාක් අවස්ථාවල what or how කියන වචන වලින් තමයි exclamatory sentence එකක් පටන් ගන්න. එහෙම නැති තැනුත් ඕන තරම් තියෙනවා. ඒක ගැන මම වෙනම කතා කරන්නම්. මුලින්ම මම කතා කරන්න යන්නේ what and how පාවිච්චි කරලා කොහොමද අපි exclamatory sentence එක හැදෙන්නේ කියලා. ඒ වගේම ඊළඟ කාරණේ තමයි මේ sentences questions ආකාරයෙන් නෙමෙයි. මේක non-interrogative sentences කියලා තමයි අපි හඳුන්වන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ ප්‍රශ්නාර්ථයක් විදිහට නෙමෙයි exclamatory sentence එකක් ප්‍රකාශ වෙන්නේ. අපි examples කීපයක් බලමු. සාමාන්‍ය view එකක්. ඔයාලට සාමාන්‍ය දර්ශනයක් ඔයා දකිනවා. ඒක ඉතාමත් ලස්සන දර්ශනයක් කියලා හිතමු. මෙන්න මේ ආකාරයට කියන්න පුළුවන්. The view is stunning. The view is stunning. ඒක exclamatory sentence එකක් විදිහට හැරෙව්වොත් what a stunning view. What a stunning view. උදාහරණයක් ගත්තොත් this cake tastes delicious. ඒක තමයි neutral sentence එක. සාමාන්‍ය sentence එක. This cake tastes delicious. අපි මේක exclamatory sentence එකක් විදිහට හැරෙව්වොත් හදිස්සි හැඟීමකින් අපි කියනවා මේක හරිම රහයි කියන අදහස. How delicious this cake tastes. මේක නම් මාර රහයි කියන අදහස. ඊළඟ සැකසෙන ආකාරය එහෙම නැත්නම් form වෙන ආකාරය තමයි so, such කියන adverbs දෙක පාවිච්චි කරලා අපි exclamatory sentences හදා ගන්නවා. ඉතින් exclamatory sentence සැකසෙන ආකාරය, හඳුන ගන්න ආකාරය කොහොමද කියලා තමයි කතා කරේ. මම මේක කෙටියෙන් යලිත් ඔයාලට මතක් කරොත් මේකේ කාරණා ප්‍රධාන සාධක දෙකකට ඔයාලට හඳුන ගන්න පුළුවන්. පළවෙනි එක තමයි ඒකේ ක්‍රියාකාරීත්වය, function එක. ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම sudden emotion එකක්. හදිසියෙ ඇති වෙන හැඟීමක් තමයි ඒකේ කියවෙන්නේ. ඒ වගේම වාක්‍යයකට exclamation mark එකක් එනවා. එතකොට ඊළඟ කාරණේ හැටියට අපි කතා කළා මේකේ form වෙන ආකාරය, මේක සැකසෙන ආකාරය. what, how කියන වචන වලින් පටන් ගන්නවා. ඒ වගේම මේක ප්‍රශ්නාර්ථයක් විදියට අහන දෙයක් නෙමෙයි. මේක non-interrogative sentence එකක්. ඒ වගේම so, such කියන adverbs පාවිච්චි කරලා මේ exclamatory sentences හදා ගන්න පුළුවන්. ඉතින් අපි in detail දැන් ගිහිල්ලා බලමු එකින් එකට කොහොමද මේක සැකසෙන්නේ, කතා කරන්නේ කියලා. ඉතින් අපි දැන් බලමු how පාවිච්චි කරලා කොහොමද exclamatory sentence එක හැදෙන්නේ කියලා. how වෙනවා, adjective එක එනවා, subject එක එනවා, verb එක එනවා. how, adjective, subject එක
එක verb එක එනවා. ඉතින් ඔය ආකාරයට තමයි මේකේ structure එක හැදෙන්නේ. අපි බලමු examples කීපයකට. මේ දවස්වල viral වෙච්ච වීඩියෝ එකක් තියෙනවා ලංකාවේ. ඉතින් ඒකත් එක්ක යන වචන කීපයක් මම ගත්තා. අපි පාවිච්චි කරමු how sad කියලා. එතකොට sad තමයි adjective එකේ විදිහට එන්නේ මෙතනදී. How sad you haven't visited Sri Lanka. හරිම දුකයි. අයියෝ ඔයා ලංකාව බලන්න ගිහලා නැද්ද? How sad you haven't tasted Sri Lankan food. අයියෝ ඔයා ලංකාවේ කෑම කාලා නැද්ද? how පාවිච්චි කරලා exclamatory sentences හදන ඊළඟ විදිය තමයි මෙන්න මේක. how එනවා adjective එහෙම නැත්නම් adverb එක එනවා subject එක එනවා verb එක එනවා. how beautiful she sings. ඔච්චර ලස්සනට සින්දු කියනවාද? patiently she waits. ඔච්චර ඉවසීමකින් ඇය බලාගෙන ඉන්නවාද? how confidently she speaks. ඔච්චර ආත්ම විශ්වාසයකින් ඇය කතා කරනවාද? මේ ඔක්කොම හැඟීම් බරව හැඟීම් ප්‍රකාශනයන් තමයි කරන්නේ. how පාවිච්චි කරලා අන්න ඒ විදිහට තමයි exclamatory sentences හැදෙන්නේ. what පාවිච්චි කරලා කොහොමද exclamatory sentences ටික හැදෙන්නේ කියලා. විදිහටයි එකේ structure එක හැදෙන්නේ. what එනවා a o n adjective එක එනවා ඊට පස්සේ singular countable noun එක එනවා. උදාහරණ බලමු. what a fantastic idea. ඔච්චර අනර්ග idea එකක්ද අදහසක්ද ඒක. what an amazing achievement. පුදුමාකාර ජයග්‍රහණයක්. what a stunning view. අලංකාර දර්ශනයක්. what පාවිච්චි කරලා මෙන්න මේ structure එකත් පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු ඒකත්. what එනවා a o n adjective එක එනවා noun එක එනවා subject එක verb එක එනවා. example එකක් බලමු. what a delicious meal someone cooked for us. ඔච්චර රසවත් ආහාරයක්ද සමන් අපි වෙනුවෙන් හදලා තියෙන්නේ. what a wonderful gift Susan received for her birthday. ඇයගේ birthday සූසන්ගේ birthday එක වෙනුවෙන් කොච්චරනම් පුදුමාකාර gift එකක්ද ලැබුණේ කියන එක තමයි එතනින් කියවේ. what an amazing adventure we had on our vacation. අපේ නිවාඩු කාලේ පුදුමාකාර ත්‍රාසජනක දේවල් තමයි අපි කරේ කියන එක තමයි මම අදහස් කරන්නේ. what පාවිච්චි කරලා මෙන්න මේ structure එකත් පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු ඒකත්. පාවිච්චි කරලා හදන්න පුළුවන් තව ස්ට්‍රක්චර් එකක් තියෙනවා. what adjective එක එනවා ඊට පස්සේ plural එහෙම නැත්නම් uncountable noun එක එනවා. examples ටිකක් බලමු. what fantastic weather. නියම කාලගුණයක් තියෙන. amazing stories. පුදුම කතාවල්. what stunning photographs. නියම පින්තූර ටිකක් අරන් තියෙනවා. what stunning photographs. පැහැදිලිනේ කොහොමද exclamatory sentences වල form එක කොයි ආකාරයටද how what දාලා හදාගන්නේ ඒ වගේම පාවිච්චි කරන්න කියලා. හරිම පහසුයි. මේ examples ගොඩාක් දාපු PDF එකක් මම හදලා තියෙනවා. මෙන්න මේ WhatsApp number එකට මට message එකක් දාන්න. මම ඒ PDF එක ඔයගලන්ට එවන්නම්. ඒකේ English sentences ඔක්කොම තියෙන්නේ. ඒක ඔයාලට නිතර කියවීමෙන් ඒ ගැන අවබෝධයක් ඒ වගේම confidence එකක් ගොඩනැගෙනවා. ඉතින් ඒක උදව් වෙයි. අපි සිංහල meaning එක දාලා සිංහලෙන් එක කියවනවට වැඩිය English වලින් අපි ශබ්ද නගලා ඒවැ pronunciation එක ඒ වාක්‍ය හරියට කියනවා නම් ඔයගේ confidence එක boost වෙන්න උදව් වෙනවා. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ එක share කරන්න අනිත් අයටත් උදව් වෙයි. දන්නේ නැති අයට උදව් වෙයි. ඒක බලලා මොනවා හරි අවබෝධයක් මේ exclamatory sentences ගැන ගන්න. ඒ වගේම like කරන්න මොනවා හරි දෙයක් තව දැනගන්න ඕන නම් comment section එකේ comment එකක් add කරන්න අමතක කරන්න එපා. බලමු so such කියන adverbs පාවිච්චි කරලා කොහොමද exclamatory sentences හදන්නේ කියලා. subject එක එනවා verb එක එනවා so එනවා adverb එක එහෙම නැත්නම් adjective එක එනවා. subject එක verb එක so adverb එක එහෙම නැත්නම් adjective එක එනවා. examples කීපයක් බලමු. the concert was so amazing. party එහෙම නැත්නම් concert එක නියමෙටම තිබ්බා කියන අදහස එතන කියන්නේ. the party was so fun. හරිම විනෝදකාමී party එක. the game was so exciting. game එක මාර excitement එකක් තිබ්බා කියන එක තමයි එතනින් කියවේ. අපි දැන් බලමු such පාවිච්චි කරලා කොහොමද exclamatory sentences හැදෙන්නේ කියලා. අපි බලමු structure එක මුලින්ම. subject එක එනවා verb එක such a o n adjective එක එනවා ඊට පස්සේ singular countable noun එක එනවා. ඔන්න ඔය විදිහට තමයි structure එක තියෙන්නේ. අපි බලමු examples කීපයක්. she is such a talented artist. එයා නම් හරිම දක්ෂ කලාකාරිනියක්. she has such a beautiful voice. හරිම ලස්සන කටහඬක් ඇයට තියෙනවා. it was such a delicious meal. හරිම රස කෑමක් meal එක. බලමු such දාලා හදාගන්න පුළුවන් තව වාක්‍ය රටාවක් ගැන. subject එක එනවා verb එක එනවා such ඊට පස්සේ adjective ඊට පස්සේ එනවා uncountable එහෙම නැත්නම් plural noun එක. uncountable එහෙම නැත්නම් plural noun එක අන්තිමට එන්නේ. මෙන්න මේ ආකාරයට තමයි ඒකේ structure
structure එක අපි බලමු උදාහරණ කිහිපයක්. It was such joy. හරිම සතුටුයි. සතුටු වුණා අපි කියන අදහස. They work with such dedication. They work with such dedication. ඒ කියන්නේ හරිම කැපවීමකින් ඒගොල්ලන් වැඩ කරනවා කියන අදහස එතන තියෙන්නේ. It's such beauty. ලස්සනක් ඒකේ තියෙන්නේ. It's such beauty. ඉතින් ඔය කතා කරපු ආකාරවලට අමතරව තව විදි තියෙනවා exclamatory sentences හැදෙන. ඒ කියන්නේ අපි කතා කරා what දාලා how දාලා කොයි ආකාරයකටද මේ sentences හැදෙන්නේ කියලා. ඊට අමතරව තව කිහිපයක් තියෙනවා. වර්ග කිහිපයක් තියෙනවා අර exclamatory sentences නිතර ඇහෙන. අපි ඒ ටිකත් බලමු quickly one by one. exclamatory sentences හදාගන්න අර අනිත් වර්ග වලින් පළවෙනි එක තමයි interjections පාවිච්චි කරන එක. ඒ කියන්නේ හැංගීම් දනවන වචන වලින් exclamatory sentences හදාගන්නවා. අපි examples වලට ගත්තොත් wow, oh my goodness අන්න ඒ වගේ වචන පාවිච්චි කරලා අපි exclamatory sentences හදනවා. බලමු උදාහරණ කිහිපයක්. Wow, that was an amazing performance. Oh my goodness, look at the beautiful sunset. අම්මෝ බලන්න පිර බහිනකොට තියෙන ලස්සන. තියෙන අදහස් තමයි එතනින් ඒ දෙන්නේ. ඊළඟ ආකාරය තමයි direct address. අපි කෙලින්ම address කරන යම්කිසි කෙනෙක්ට එහෙම නැත්නම් යම්කිසි දෙයකට. ඉතින් එතනදිත් එතකොට අපිට exclamatory sentences හැදෙනවා ඒ ආකාරයට. අපි බලමු මොනවද examples කියලා. Hey, you did a fantastic job. අම්මේ ඔයාටයි කියන්නේ ඔයා හොඳට කරා නියම වැඩක් කළේ කියන අදහස. Mom, the dinner you cooked is delicious. අම්මේ ඔයා හදපු dinner එක නම් ඔයා කෑම නම් මාර රහයි කියන අදහස. ඊළඟ එක තමයි adjectives adverbs දාලා හදන එක. adjectives කියන්නේ සාමාන්‍ය noun එකක් pronoun එකක් විස්තර කරනවා. මම ඇත්තටම ගොඩාක් දුරට විස්තර කරන්නේ නැහැ. මම හරිම කෙටියෙන් ඒව ගැන කියන්නේ. adjectives adverbs ගැන අපිට වෙනම වීඩියෝ එකකින් කතා කරන්නත් පුළුවන්. එතකොට adverb එකක් කියන්නේ සාමාන්‍යයෙන් adjective එකක් adverb එකක් එහෙම නැත්නම් මුළු sentence එකක්ම විස්තර කරන වචනයක් තමයි adverb එකක් කියලා හඳුන්වන්නේ. එතකොට adjectives adverbs පාවිච්චි කරලා අපිට exclamatory sentences හදාගන්න පුළුවන්. අපි උදාහරණ කිහිපයක් බලමු දැන්. Incredible, look at the size of the waterfall. හිතා ගන්නත් බෑ බලන්න ලස්සන ඒ දිය ඇල්ලේ. Incredible, amazingly, he escaped from the burning building without a scratch. අදාහගත නොහැකි විදියට ඔහු මේ ඇවිලමින් තිබෙන බිල්ඩිමේ ගොඩනැගිල්ලෙන් කොහොම හරි බේරිලා එළියට ආවා කිසිම සීරීමක්වත් නැතුව කියන අදහස. amazingly. ඊළඟ exclamatory sentences හදාගන්න විදිය තමයි verbs පාවිච්චි කරනවා. කෙලින්ම verb එක ක්‍රියාපද පාවිච්චි කරනවා. තව දෙයක් මතක තියාගන්න ඕනේ verbs පාවිච්චි කරනකොට මේක ඔයා කතා කරන විදිහ අනුව ඔයාගේ tone එක අනුව තමයි ගොඩාක්ම එක exclamatory බවට පත් වෙන්නේ. දැන් උදාහරණයකට කිව්වොත් stop කියනකොට ඒක අර හැංගීමෙන් ටක් ගාලා නවතින්න කියන අදහසක් තමයි එතනින් දෙන්නේ. එතකොට ඒක exclamatory බවට පත් වෙනවා. run එතකොට ඒකත් ඒ විදිහේ හැංගීමෙන් අපි දුවන්න කියන අදහසින්. එතකොට එතනත් exclamatory බවට පත් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු examples කිහිපයක් තවදුරටත් පැහැදිලි වෙන්න. Help, I'm trapped in the elevator. මම මේ elevator එක ඇතුලේ හිර වෙලා තියෙන උදව් කරන්න. Run, the bear is chasing us. දුවන්න බලා අපේ පස්සෙන් එළවගෙන එනවා. Scream, there is a spider crawling up your arm. ඔයාගේ අත දිගේ spider කෙනෙක් එනවා. කෑ ගහන්න. Scream. ඔන්න ඔය ආකාරයට තමයි exclamatory sentences වලට හදාගන්න පුළුවන්. ඒ වගේම පාවිච්චි කරන අවස්ථාවන් ගැන අපි කතා කරේ. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මම PDF එකක් arrange කරලා තියෙනවා ඔයාලට. ඒකේ English sentences තියෙනවා. සිංහල meaning එක වැඩි හිතන්නේ නැතුව ඒවා කියවන්න හැමතිස්සෙම පුළුවන් තරම් කියවන්න, ශබ්ද නගලා කියවන්න. ඒකට ඔයාලගේ pronunciation එක, ඒ පාවිච්චි කරන විදිය ගැන අවබෝධයක්, confidence එකක් ඇති වෙනවා. ඉතින් ඒකත් ඔයාලට උදව් වෙයි කියලා මම හිතනවා. exclamatory sentences අවබෝධය ලබා ගන්න වගේම practice එක වැඩි දියුණු කරගන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. මොනවා හරි දෙයක් ඔයාලට දැනගන්න ඕන නම් ඒක ගැන comment එකක් දාන්න. ඒ වගේම like කරන්න, තව අයත් එක්ක share කරන්න මේ වීඩියෝ එක. ඔයාලට උදව් වෙයි කියලා හිතුණා නම්, තවත් කෙනෙකුට උදව් වෙයි කියලා හිතෙනවා නම් English fluency එක වැඩි කරගන්න ඕනේ. අත්‍යවශ්‍ය වෙන videos අපි අපේ channel එකේ කතා කරලා තියෙනවා. would ගැන, could ගැන, ඒ වගේම idioms. ඉතින් යන්න channel එක click කරලා ඒ videos හොයාගන්න බලන්න. ඒක ඔයාලට උදව් වෙයි ඔයාගේ fluency එක වැඩ කරගන්න. ඒ වගේම මේ videos වලට අදාළ වෙන PDFs අපි ළඟ තියෙනවා. number එක හොයාගෙන දාන්න message එකක් මම ඔයාලට right away attachments forward කරන්නම්. අපේ WhatsApp group එකක් තියෙනවා. ඒකට එකතු වෙන්නත් පුළුවන්. ඉතින් ආයිත් valuable video එකකින් අපි හම්බෙමු. Thanks for watching. Bye for now.